අලුත් ඉස්සෙල්ලා YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ වෙනකොට Gmail පාවිච්චි කරනවා නම් ඕගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් දුරට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එකේ කතා කරන්න හදන්නේ ඔයාලට අපි කියමු එදිනදා ඊමේල් පාවිච්චි කරද්දී සෑහෙන ප්‍රමාණයක ඊමේල්ස් එනවා. ඉතින් මේ ඊමේල්ස් අතරින් ඔයාට අත්‍යවශ්‍ය ඊමේල්ස් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ අදාළ වෙන කම්පැනි එක, එහෙම නැත්නම් ඔයාගේ යාළුවන්ගේ, නැත්නම් වෙනත් ડોකියුමන්ට් එන ඊමේල් ඇඩ්‍රස් තියෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔයාගේ සම්පූර්ණ ඉන්බොක්ස් එකේ තිබ්බම ඔයාට සමහර වෙලාවට හොයාගන්න බැරි අවස්ථා තියෙනවා. එහෙම නැත්නම් ඔයා සර්ච් කරන්න ඕනේ. මෙවැනි දේවල් කරන්න සිදු වෙනවා. ඉතින් ඔයාට එන ඊමේල් එක කෙලින්ම ලේබල් එකක් ඇතුළට දාලා තිබ්බම ඔයාට කෙලින්ම එන මේල් එක ඔයාගේ ඒ ඉන්බොක්ස් එකේ සර්ච් කරන්න නැතුව ඔයාට වෙනම ඔයාගේ ලේබල් එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඉතින් සරලව කිව්වොත් ඔයාට එන ඊමේල් එක කෙලින්ම වෙන ෆෝල්ඩර් එකකට කොපි වෙනවා වගේ දෙයක් තමයි වෙන්නේ මෙතනදී. ඉතින් මේක ඇත්තටම කිව්වොත් ඔයා පාවිච්චි කරනකොට ඔයාට තේරෙයි කොච්චර ඔයාට පහසුද කියලා. මොකද ඔයාගේ ඊමේල් ගොඩේ ඔයාට අවශ්‍ය මේල් එක හොයනවට වැඩිය ඔයාට කෙලින්ම ලේසි කෙලින්ම ලේබල් එකට ගිහලා ෆෝල්ඩර් එකට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක හොයාගන්න. ඉතින් මේ ගැන වැඩි විස්තරයක් කතා නොකර අපි බලමු කොහොමද ලේබල් එක දාගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එක බලමු. මම මෙතනදී මගේ ඊමේල් ඇඩ්‍රස් දෙකටම ලොග් වෙලා ඉන්නේ. ඉතින් ඔයාගේ අදාළ මේල් එකට ලොග් වෙලා Gmail එකට ලොග් වෙලා මෙතනදී ඔයාට මේ ලේබල් එක රූල් එක ඇප්ලයි කරගන්න ක්‍රම තුනක් තියෙනවා. එක ක්‍රමයක් තමයි ඔයාට මෙතන මේ සර්ච් එකට පල්ලෙහාට ඊතලයක් තියෙනවා. මේ ඊතලේ ක්ලික් කරාම ඔයාට එනවා රූල් එක ලියන්න ඕන ඔප්ෂන් ටික. හරි. ඊට අමතරව තව ක්‍රමයක් තියෙනවා. ඔයාට settings වලට ගියාට පස්සේ settings වල filter and block කියන එකට ගියාට පස්සේ ඔයාට මෙතනනුත් එනවා filter form එක fill කරන්න. ඊට අමතරව තව ක්‍රමයක් තියෙනවා. ඔයාට අදාළ email address එක ළඟ click කරලා මේ විදිහට email address එක උඩ තියෙන dot තුනක් ළඟ click කරලා filter කියන මැසේජ් එක ක්ලික් කරාමත් මේ ෆිල්ටර් ෆෝම් එක එනවා. දැන් මෙතනදී ඔයාට කැමති දෙයක් මේ තුනෙන් කැමති එකක් ඔයාට යූස් කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ settings වලට ගිහිල්ලා settings එකේ ඇතුලේ තියෙන create filter කියන එකෙන්. ඉතින් මෙතන create filter කියලා එබ්බුවට පස්සේ මෙතන පොඩි ෆෝම් එකේ තියෙනවා form to subject hash word. එතකොට මේ වගේ දේවල් කිහිපයක් තියෙනවා. මෙතනදී from කියන එකේ තමයි ඔයාගේ අදාළ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට යම්කිසි කෙනෙක්ගේ අවශ්‍ය කෙනාගේ අවශ්‍ය පුද්ගලයාගේ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න ඕනේ. ඊට අමතරව ඔයාට පුළුවන් සබ්ජෙක්ට් මොනවා හරි දෙනවනේ ඒ දේවල් යොදා ගන්න පුළුවන් මෙතන. ඉතින් මම මෙතනදී මුලින්ම යොදාගන්නේ අදාළ යූසර් ගේ ඊමේල් ඇඩ්‍රස් එක විතරයි. ඊට පස්සේ ඔයාට මෙතන පල්ලෙහාන් මේ ඊමේල් ඇඩ්‍රස් ටයිප් කරාට පස්සේ මෙතන තියෙන create කියලා create filter කියන එක මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට එනවා මේ වගේ පොඩි තව ඔප්ෂන් කීපයක්. ඉතින් මෙතනදී අපිට කරගන්න ඕනේ අපිට එන මේල් එක මේ අදාළ ෆෝල්ඩර් එකට එහෙම නැත්නම් ලේබල් එක ඇතුළට කෙලින්ම මූව් වෙන්න ඕනේ. ඉතින් මෙතනදී පළවෙනි එකේ තියෙනවා ස්කිප් කරලා කෙලින්ම ඔයාගේ ඊමේල් එක අදාළ ෆෝල්ඩර් එකට යන්න ඕන නම් මෙතන ස්කිප් කියන එකට ටික් කරන්න ඕනේ. නැත්නම් ඔයා මේක ටික් කරේ නැත්නම් ඔයාගේ ඉන්බොක්ස් එකටත් මේ ඊමේල් එක එනවා. ඊට අමතරව මේ ෆෝල්ඩර් එකටත් ඊමේල් එක කොපි වෙනවා. ඉතින් මේක කරදර නිසා කෙලින්ම ලේබල් එකට ගන්න ඕන නිසා මෙතනදී මේ skip කියන එක ටික් කරන්න. ඊට පස්සේ මෙතන දෙන apply label කියලා. ඉතින් මෙතන apply label කියන ටික් කරාට පස්සේ ඔයාලා තියෙනවා choice label කියලා. ඉතින් මෙතනදී ඔයාට අදාළ label එක එහෙම නැත්නම් fold එක ඒදී rename කරගන්න පුළුවන් නැත්නම් අලුතෙන් add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී test කියලා එකක් හදනවා. ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා. ඉතින් test කියලා එකක් හැදුවට පස්සේ ඔයාට පේනවා ඒක හදපු ගමන් මේ පැත්තේ ටෙස්ට් කියලා එකක් හැදෙනවා ලේබල් එක. ඉතින් මේක හැදුනට පස්සේ ඔයාට තියෙන create filter කරන්න. ඉතින් දැන් ඔයාට filter එක දුන්නට පස්සේ මෙතනදී automatic හැදෙනවා ඔයාගේ අදාළ rule එක. ඉතින් මෙතනදී අපි බලමු කොහොමද මේ rule එක වැඩ කරනවද නැද්ද කියලා. ඉතින් මම මගේ අනිත් mail එකට යනවා. ඊළඟ මම mail එකක් type කරනවා. මම යවන්න ඕන එක්කනට සබ්ජෙක්ට් එක ටෙස්ට් කියලා දානවා. ටෙස්ට් කියලා දැම්මා. ඊට පස්සේ මම send කරනවා. ඉතින් මෙතන send කරාට පස්සේ mail එක send වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන මගේ අනිත් ලේබල් එක හදපු එක reload කරනවා අපව page එක. reload කරාට පස්සේ තාම ඇවිල්ලා නැහැ. ඇවිල්ලා තියෙනවා.
මෙතෙන්ට රීලෝඩ් කරාට පස්සේ මේ පේනවා එක මේල් එකක් ඇවිල්ලා තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් මම ඔයගොල්ලන්ට තව මේල් එකක් දාලා පෙන්නන්නම්. test2 කියලා මම ආපහු රීලෝඩ් කරනවා. තාපාරක් ආයෙ රීලෝඩ් කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේල්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා කියලා. මේ පේනවා. ඉතින් මේක ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා අදාළ ඔයාගේ අදාළ ඊමේල් එකෙන් ඇවිල්ලා තියෙන මේල් එක. මේ විදිහට තමයි ඔයගොල්ලන්ට මේ රූල් එක ෆෝල්ඩර් මේ ලේබල් රූල් එක ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් අද මේ කරපු වීඩියෝ එක ගොඩක් දුරට ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. ඔයා Gmail පාවිච්චි කරන කෙනෙක් නිසා. ඉතින් ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ගොඩක් දුරට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් මතක ඇතුව ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ඔබලා subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.